ආයුබෝවන් යාළුවනේ ඔයාලා එකතු වෙලා තියෙන අපේ techjaviru channel එකත් එක්ක. ඉතින් මම අද ගන්නවා තියෙන මෙන්න මෙතන පේන HW8 කියන අලුත්ම watch එක unboxing කරන වීඩියෝ එක. ඉතින් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න මතක් කරනවා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට box එක මෙන්න අපිට බලන්න පුළුවන් ඉදිරි HW8 මේකේ watch එක හදලා තියෙන Wearfit කියන ආයතනයේ මෙතනට සඳහන් කරන adventure 2.0 inch full screen කියලා ඊට පස්සේ මේ පැත්තේ යාළුවගේ logo එක පිටිපස්සේ තියෙනවා දැන් පොඩි විස්තර කීපයක් මේක ඇතුළත් වෙලා තියෙන මොනවද app එක සම්බන්ධයෙන් සහ යාළුවගේ logo එක මෙන්න මෙතන බලා ගන්න හැකියාවක් තියෙනවා මෙන්න මේ විදිහට QR code එක scan කරලා බලන්න Wearfit Pro කියන app එක download කරගන්න පුළුවන්. හරි යාළුවනේ ඉතින් watch එකේ box එක unbox කරාම අපිට ඉස්සෙල්ලාම මේකේ watch එක බලා ගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මේකේ box එකක් තියෙනවා. මේකේ තමයි අපේ මේකේ charger එක සහ paperworks අඩංගු වෙලා තියෙන්නේ. හරියට අපි බලමු මේ box එක තුල මොනවද තියෙන්නේ කියලා. ඉතින් අපිට band එකක් හම්බුණා. ඊට පස්සේ පොඩි sticker එකක් වගේ එකක්. ඊට පස්සේ අපිට හම්බ වෙනවා charger එක සහ ඊට පස්සේ අන්තිමට අපිට paperworks බලා ගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ තවදුරටත් මේකේ එක්ස්ට්‍රා අපිට බෑන්ඩ් එකක් ලැබිලා තිනවා. ඒකත් තැඹිලි පාටින් ඔයාලට ඕන නම් මේකත් යූස් කරන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි අපිට වොච් එකත් එක්ක ලැබිලා තිබ්බේ. ඉතින් අපි වොච් එකේ ස්ටිකර් එක ගලව ගමු. ඊට පස්සේ මම මේක බෑන්ඩ් එකට සෙට් කරගන්නම්. හරියට ඉතින් මම මේ වොච් එක ගන්න පුළුවන් ලින්ක් සහ මිල ගණන් පිළිබඳව ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් විස්තරයක්. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ වොච් එකෙන් අපිට මොනවද කරන්න පුළුවන් කියලා. හරියට ඉතින් අද ගන්න box කරේ මෙන්න ආයේ පේන ලස්සන watch එක. ඉතින් අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න මතක් කරනවා. ඉතින් ඔයාලට මේ වගේ වීඩියෝ ගන්න පුළුවන් අපේ YouTube channel එකකින්. ඉතින් තවත් මේ වගේ සුපිරිම unboxing සහ tech වීඩියෝ එකකින් මම බලාපොරොත්තු වෙන්නේ. අද සමු ගන්නවා. මම techjaviru.